මුදුන් යටලීයක් දානකොට කෑලි තුනකින් තමයි දාන්න ඕනේ. මොකද හේතුව ජොයින්ට් දෙකක් එන්න, ජොයින්ට් තුනක් එන්න හොඳ නෑ වහලෙක. මුදුන් යටලීයක් දානකොට එතන අර බිත්තියක් තියෙනවනේ මුදුන් යටලීය ගාවම. ඒ බිත්තිය උඩින් යන්න හොඳ නෑ මුදුන් යටලීයක්. ඒක සාමාන්‍යයෙන් හොඳ නෑ කියලා තමයි අහලා තියෙන්නේ. වහලෙක කුරුපාවක් උඩට ජොයින්ට් එකක් ගන්න හොඳ නෑ. ඒ ජොයින්ට් එක එතෙන්ට ආවොත් එහෙම ඊට පස්සේ කුරුපාව උඩට පරාලෙකුත් ආවොත් එහෙම ඒ පරාලේ ගාව එතන හොඳ නෑ කියලා තමයි වාස්තු විද්‍යාවේ තියෙන්නේ. ඉතින් මෙතන හොඳ නෑ එහෙම පරාලයක් උඩට එන්න. ඒක හින්දා කුරුපාවක් උඩට ජොයින්ට් එකක් ගන්න හොඳ නෑ. මෙතන මේ වගේ ජොයින්ට් එකක් ගහනකොට කුරුපාවක් උඩට ගන්න හොඳ නෑ. මොකෝ දන්නවද? එතකොට දැන් මේක උඩට තව පරාලයක් ආවොත් එහෙම ඒක හොඳ නෑ. වාස්තු විද්‍යානුකූලව හොඳ නෑ. වාස්තු නෙමෙයි, මේ සාමාන්‍ය වහලෙකට හොඳ නෑ.